ඔබ අසන්නට අවශ්‍ය ඒත් ඔබ අකමැති වෙන සත්‍ය හතක්. අංක 1. ඔබ දිගටම නියම වෙලාව එනතුරු බලා සිටියහොත් ඔබට ඔබේ මුළු ජීවිතයම නාස්ති වන අතර කිසිවක් සිදු නොවනු ඇත. අංක 2. ඔබ ඔබේ ජීවිතය අප්ඩේට් කිරීම ආරම්භ කළහොත් ඔබේ සමීප මිතුරන්ගෙන් 99%ක් ඔබට අහිමි වනු ඇත. අංක 3. ඔබ ඔබේ දෙමාපියන්ට සමාව දී ඔබේ ප්‍රශ්නවලට ඔවුන්ට දොස් පවරන එක නැවැත්වුවහොත් ඔබ දස ගුණයක් සතුටින් සිටිනු ඇත. අංක 4. ඔබ කිසිවක් පෞද්ගලිකව නොගැනීමට ඔබවම පුහුණු කරන විට ඔබ වඩාත් පරිණත වේ. අංක 5. ඔබට ස්වයං උපකාරක පොත් 100ක් අවශ්‍ය නොවේ. ඔබට අවශ්‍ය වන්නේ ක්‍රියාව සහ ස්වයං විනය පමණයි. අංක 6. බොහෝ මිනිසුන් විෂ සහිත සම්බන්ධතාවල සිරු වී සිටින්නේ ඔවුන් තනිව සිටීමට බිය නිසාය. අංක 7. වැටුපක් යනු ඔබේ සිහින අමතක කිරීමට ඔබේ සේවා යෝජකයා ඔබට දෙන ඖෂධයකි.